අයිබෝන් මේ කතාව අපිට ඇහෙන්නේ යාපනයේ දිස්ත්‍රික්කයෙන්. යාපනයේ වුණාට මේ සංවේදී කතාව අපිට සමාජගත වෙන්නේ කිලිනොච්චියේ. කිලිනොච්චියේ ධර්මපුරම් කියන ගම්මානයෙන්. ඔබ දන්නවා යාපනයේත් කිලිනොච්චියත් කියන්නේ ඊටමත් දශක 3ක යුද්ධයකින් පීඩා විඳි ජනතාවක්. නැවත වතාවක් ඔවුන්ගේ ජීවිත යථා තත්ත්වයට පත් කර ගනිමින් ජීවත් වෙන ඉන්න මිනිස් සමූහයක් ඉන්න සමාජයක් ඉන්න ප්‍රදේශයක් තමයි යාපනය සහ ඔය කිලිනොච්චි අවට ප්‍රදේශය කියන්නේ. ඉතින් මෙන්න මේ ප්‍රදේශයෙන් තමයි මේ සංවේදී කතාව අපිට අහන්න දකින්න ලැබෙන්නේ. මොකද්ද මේ කතාව? ඒක ඉතාමත් සංවේදී කතාවක්. මේ කතාව තමයි අවුරුදු 36ක මවක්. මයට ඉන්නවා අවුරුදු 4ක දුවක්. මේ දුව ඉතාමත් දරුණු රෝගයකින් පීඩා විඳිනවා. ඒ තමයි තැලිසීමියා රෝගය. ඔබ දන්නවා තැලිසීමියා රෝගය කිව්වම ඒ රෝගයේ නිදාන කතාව කොහොමද හැදෙන්නේ? රුධිරය මාසයකට වතාවක් ඇයට රුධිරය ලබා දිය යුතු වෙනවා. ඉතින් සාමාන්‍යයෙන් මෙවැනි දුප්පත් පවුලක තැලිසීමියා රෝගයෙන් පෙළෙන දරුවෙක් ඉන්නවා කියන්නේ ඉතාමත් පීඩිත අවස්ථාවක්. ඒ කියන්නේ ඔවුන්ට දරාගත නොහැකි මට්ටමේ අවස්ථාවක් තැලිසීමියා රෝගයෙන් පෙළෙන දරුවෙක් ඉන්නවා කියන්නේ. එවැනි ආර්ථික තත්ත්වයක් එක්ක කොහොමටවත් එවැනි දරුවෙක් බලා කියා ගන්නවා කියන එක අපිට හිතා ගන්නවත් බැරි දෙයක්. ඒත් මේ අම්මා මෙය කොහොම හරි මේ සිදු කරමින් පවතිනවා. මේකේ අවාසනාවන්තම කතාව තමයි මේ කතාවේ මූලය ඔබ දැන් දන්නවා. මේ කතාවේ අවාසනාවන්තම කතාව තමයි අවුරුදු 4ක තැලිසීමියා රෝගයෙන් දුක් විඳින දරුවෙක් ඉඳිද්දි ප්‍රතිකාර ලබන දරුවෙක් ඉඳිද්දි ඇයට තවත් අවුරුදු 2ක පිරිමි දරුවෙක් ඉන්නවා. මෙන්න මේ පිරිමි දරුවා රුපියල් 40000කට වගේ අඩු මුදලකට ඒ කියන්නේ රුපියල් 40000ක වගේ මුදලකට මේ පිරිමි දරුවා වෙනත් පාර්ශ්වයකට විකුණනවා. මේ තමයි ඒ කතාව. ඒ අනුවේදනීය කතාව මේ තමයි. අපි ඇසිය යුතු කතාව ඒ තමයි. අපි අහමු මේ සමාජ කතාවේ සමාජ කතිකාවත කොතනද තියෙන්නේ? ඇයි එහෙම අම්ම කෙනෙක් දරුවෙක් විකුණන්න හිත හදාගන්නේ කොහොමද? අනික් පැත්තෙන් තැලිසීමියා රෝගයෙන් පීඩා විඳින දරුවෙකුට ප්‍රතිකාර දෙන්නේ කොහොමද? අම්මගේ පැත්තෙන් අපි මේ කතාව කතා කරමු. රහයි ජීවිතේ සැපදුක සමබර වේ. මේ කතාව සිද්ධ වුණේ පසුගිය සතියේ. හරියටම අවුරුද්ද පහුවෙලා, ඒ කියන්නේ සිංහල අවුරුද්දට සිංහල දමිළ අලුත් අවුරුද්දට හැමෝම හිටියේ බොහොම උත්සවකාරී සිරියක. අපි නෑගම් වල ගියා, යාළුවෝ මිත්‍රයෝ හමු වුණා, අලුත් ඇඳුම් පැළඳුම් ගත්තා. හැබැයි මේ සමාජ වටපිටාව මෙහෙම තියෙද්දි තවත් දුක්ඛ කටයුතු සංවේදී කටයුතු බොහොමයක් මේ සමාජයේම අපිට පේන්නේ නැති තැන් වල සිදුවමින් පවතිනවා. ඒක යාපනයේ වෙන්න පුළුවන්, මාතර වෙන්න පුළුවන්, නුවර වෙන්න පුළුවන්. අපිට මේ එකක් පමණයි වාර්තා වුනේ. වාර්තා වූ මාධ්‍ය වාර්තා කරපු දෙයක් පමණයි අපි මේ ඔබත් සමග වුණත් අද කතා කරන්නේ. නමුත් අපිට වාර්තා නොවන මෙවැනි අනුවේදනීය කතා කොපමණක් මේ සමාජය තුල තිබෙනවද? මේ කතාවත් අන්න එහෙම කතාවක්. ඇය යාපනයේ ප්‍රදේශයේ පදිංචිකාරණියක්. මේ මාධ්‍ය වාර්තාවලවත් පොලිසියෙන් ලැබුණු ධර්මපුරම් කිලිනොච්චියේ ධර්මපුරම් පොලිසියේ පැමිණිලි අනුවවත් ඇයගේ නීති අනුකූල ස්වාමි පුරුෂයා ගැන කොහෙවත් සඳහනක් වෙන්නේ නැහැ. සමහර විට ඔහු යුද්ධයෙන් පීඩාවටපත් වෙච්ච පිරිමියෙක් වෙන්න පුළුවන්. සමහර විට දික්කසාද වුණු කෙනෙක් වෙන්න පුළුවන්. තවත් සමහර විට අපි දන්නේ නැහැ. එවන තාත්තලා ඉන්නවා. සමහර තාත්තලා ඉන්නවා මේ දරා ගන්න බැරිම තැන බොහෝ දේවල් සිදු කරන. සමහර විට අපි දන්නේ නැහැ ඔහු සියදිවි නසාගත් තාත්තා කෙනෙක්ද කියලා. ඉතින් මේකේ පැති ගොඩක් තියෙනවා බලන්න අපිට හිතන්න. ඒ නිසා ඒ තාත්තා ගැන කොහෙවත් සඳහනක් නැහැ. හැබැයි සඳහනක් නොවන තාත්තා ගැන අපි කතා නොකරමු. මේ සඳහන් වන්නේ මවක් සහ ඇයට ඉන්න දරුවෝ දෙදෙනෙක් ගැන. ඒ තමයි අවුරුදු 4ක තැලිසීමියා රෝගයෙන් පීඩා විඳින දියණියත් අවුරුදු 2ක පුතුණුවනුත් ගැන තමයි මේ කතාවේ කියවෙන්නේ. ඇය සමහර විට ඇයගේ පැත්තෙන් මේක බලද්දී ඔබ දන්නවා එවැනි රෝගී තත්ත්වයක් තියෙන දරුවෙක් බලාගෙන ඇයට බෙහෙත් හේත් කරගෙන ඇයට අවශ්‍ය කෑම් බීම දීගෙන මාසයකට වතාවක් ඇයට අවශ්‍ය රුධිරය ලබා දීගෙන ජීවත් වෙනවා කියන්නේ ලේසි පහසු වැඩක් නෙවෙයි. විශේෂයෙන්ම යාපනයේ කිලිනොච්චිය වගේ ප්‍රදේශයක එවැනි පීඩාවක් විඳමින් අම්ම කෙනෙක් ජීවත් වෙනවා කියන්නේ අපිට හිතා ගන්න බැරි දෙයක්. මේ කතාවේ කොතනකවත් තාත්තා කෙනෙක් ගැන සඳහනක් නැති නිසායි මම මේ කියන්නේ. තාත්තා කෙනෙක් නොමැති පවුලක මෙවැනි දරුවන් දෙදෙනෙක් හදාගෙන වඩාගෙන යද්දී
ඇයට තවත් පිරිමි පාර්ශවයක උදව්වක් උපකාරයක් අවශ්‍ය වෙනවා කියන එක සාමාන්‍ය සිදුවීමක්. ඉතින් සමාජය කියනවා අනියම් ස්වාමි පුරුෂයා අනියම් පිරිමියා එහෙම කියනවා. හැබැයි අනියම් නියම් කියලා එකක් නැහැ. ඇයට අවශ්‍ය රැකවරණය ආදරය කරුණාව ලැබෙනවා නම් ඕන පිරිමියෙක්කින් ඒක සාමාන්‍ය සිදුවීමක්. මම දකින්නේ එහෙම. ඉතින් ඒ නිසා ඒ දැකීමත් සමග ඇය තවත් පිරිමියෙක් සමග මිත්‍රකම් පවත්වන්න ගන්නවා මේ දුක බෙදා ගන්න යනවා. ඔහු තමයි ධර්මපුරම් ප්‍රදේශයේ කිරිනොච්චි වල ධර්මපුරම් ප්‍රදේශයේ ජීවත් වෙන අවුරුදු 36ක පිරිමි කෙනෙක්. ඉතින් මෙන්න මේ පිරිමි කෙනා සමග තමයි මේ කතාව ගොඩ නැගෙන්නේ. හැබැයි වාර්තා අනුව මේ පිරිමියා තමයි මේ ඇයත් සමග මේ ඇයගේ ජීවිතය බෙදාගත්ත පිරිමියා තමයි ඇයගේ මේ වසර 2ක වයස ඇති කුඩා දරුවා විකිණීමට අවශ්‍ය පහසුකම් වටපිටාව ගොඩනගන්නේ. ඉතින් මේ පහසුකම් වටපිටාව ගොඩනගනවා කිව්වම අම්ම කෙනෙක් අපි බලන්න ඕනේ අම්ම කෙනෙක් කොහොමද අවුරුදු 2ක දරුවෙක් තවත් පාර්ශවයකට විකුණන්න හිත හදාගන්නේ කොහොමද කියලා. අනිත් පැත්ත කාරණේ තමයි නිරෝගීමත් අවුරුදු 2ක පිරිමි දරුවෙක් පිට පාර්ශවයකට විකුණලා රෝගී දරුවා බලා ගන්න හේතුව කුමක්ද? අර දරුවට වැඩිය ඇය අර අනිත් දරුවාට කොපමණ ආදරය කරනවාද කියලාද ඔබ හිතන්නේ? එහෙමද ඒක වෙලා තියෙන්නේ? ඒක තමයි මෙතන තියෙන ප්‍රශ්නේ. ඒ කියන්නේ අවුරුදු 2ක දරුවා විකුණලා අනිත් දරුවා බලා ගන්න හිත හදාගන්නේ ඇයි? ඒක තමයි අපිට විසඳ ගන්න බැරි ප්‍රශ්නේ. සමහර අම්මලාට එවැනි සිතුවිලි එන්න පුළුවන්. නමුත් පවුලේ පළවෙනි දරුවා නිසා වෙන්නත් පුළුවන්. නමුත් මේ කතාවේ අපිට යථාර්ථය හමුවන්නේ අන්න එහෙම තැනක. දැන් මේ කතාවේ ඒ කියන්නේ ප්‍රවෘත්ති ඔබ දන්නවා. ඒ කියන්නේ රුපියල් 40000කට අවුරුදු 2ක දරුවා විකුණලා ඒ 40000න් මොනාද කරේ කියලා ඇය ධර්මපුරම් පොලිසියට පවසනවා. ඒක තමයි මේකේ තියෙන අනුවේදනීයම කොටස. අපිට හිතන්න වෙන කොටස අන්නේ කොටස තමයි. ඇය 40000න් කරපු කාර්යය කියනවා. පළවෙනි එක ඇයත් සමග ජීවිතය බෙදාගත් ඔය සමාජය විසින් කියන අනියම් සැමියා එහෙම නැත්නම් ඇයත් සමග ජීවිතය බෙදාගත් පිරිමි පුද්ගලයාට රුපියල් 15000ක ජංගම දුරකථනයක් ඇය අරන් දෙනවා. 2. ඇය අනිත් දරුවාට තැලිසීමියා රෝගයෙන් ජීවත් වෙන අනිත් දරුවාගේ බෙහෙත් හේත් සඳහා ඉතිරි මුදල් වියදම් කරනවා. ඒ සමගම ඇයගේ ජීවිතයේ අනිත් කොටස් සඳහා ඒ කියන්නේ ජීවත් වීමට කෑම බීම අවශ්‍යයි. ඒ අත්‍යවශ්‍ය දේවල් සඳහා ඇය ඉතිරි මුදල් වියදම් කරනවා. ඔබ හිතන්න රුපියල් 40000ක් කියන්නේ කොපමණ කුඩා මුදලක්ද? ඒ කියන්නේ අපි කොහොමද ජීවත් වෙන්නේ රුපියල් 40000කින් අපි දන්නවා රුපියල් 40000 කියන්නේ මේ වකවානුවේ රුපියල් 40000කින් අපිට මොනවාද කරන්න පුළුවන්. ඇය හැබැයි ඒකේ වටිනා කොටස් කීපයක් කරනවා. ඒක එකක් තමයි ඇය 40000 නුත් රුපියල් 15000ක් වෙන් කරනවා තමන් ආදරය කරන පිරිමියා වෙනුවෙන්. තමන්ගේ ජීවිතය බෙදාගත්ත පිරිමියා වෙනුවෙන් කුමකට හෝ වේවා. ඒ කියන්නේ ඒ ජංගම දුරකථනයක් රුපියල් 15000 අරන් දෙනවා කියන්නේ කුමකට හෝ වේවා. කුමකට හෝ වේවා නෙවෙයි. සමහර විට අපිට හිතන්න පුළුවන් ඔහු විසින් ඇයව නඩත්තු කරවන්න, ඇයගේ දරුවාව නඩත්තු කරවන්න, ඇයගේ පවුල නඩත්තු කරවන්න ඒ රුපියල් 15000 ෆෝන් එක ප්‍රාග්ධනයක් විදියට. ඒ කියන්නේ ඔහුට මොකක් හරි ව්‍යාපාරයක් කරන්න වෙන්න පුළුවන්, ටැක්සි දුවන්න වෙන්න පුළුවන්, කුමක් හෝ හේතුවකට වෙන්න පුළුවන්. අපි දැන් සමාජය විසින් බලන අනිත් පැත්ත වගේම අම්ම කෙනෙක්ගේ පැත්තෙන් පවුලක් පැත්තෙන් අසරණ වෙච්ච පවුලක් පැත්තෙන් අපිට ඒ පැත්තනුත් බලන්න පුළුවන්. එහෙම වෙන්නත් පුළුවන්. දෙවැනි එක තමයි ඇය ඉතිරි මුදලින් ඇයගේ දෙවැනි අවුරුදු 4ක් වයස ඇති තැලිසීමියා රෝගයෙන් පීඩා විඳින දරුවාට බෙහෙත් හේත් ගන්න වියදම් කිරීම. තුන්වෙනි කාරණේ තමයි මේක නීති විරෝධී කොටස තමයි ඇයි එහෙම කළේ කියන එක අපිට තවමත් හිතා ගන්න බැහැ. අවුරුදු 2ක් වයස ඇති නිරෝගී පුතා මේ මුදලට කටුනායක ප්‍රදේශයේ කාන්තාවකට විකිණීම. ඉතින් මේක තමයි අපිට හිතා ගන්න බැරි කාරණා. දැන් ඔබ දන්නවා ඔබ දැකලා ඇති මාධ්‍යවල මෙවැනි දරුවන් ඒ කියන්නේ නීතියානුකූල නොවන විදියට හෝ නීතියානුකූල විදියට වෙනත් පාර්ශ්වයකට දීපු දරුවන් බොහෝ වෙලාවට ලංකාවේ හැදෙන්නේ නැහැ. විශේෂයෙන්ම කටුනායක වගේ ප්‍රදේශවල ඔයගේ දරුවෙක් ගත්තොත් අනිවාර්යයෙන්ම මේ දරුවා නතර වෙන්නේ එක්ක බටහිර රටක. එක්ක ජර්මනිය වෙන්න පුළුවන්, ප්‍රංශ වෙන්න පුළුවන්, ඕස්ට්‍රේලියාව වෙන්න පුළුවන්. වෙනත් රටක තමයි නවතින්නේ. ඔබ දැකලා ඇති මේ මාධ්‍යවලම ඔබ දැකලා ඇති එවැනි දරුවෝ එවැනි ඔවුන්ගේ ජීවිතේම වෙනස් කරගෙන එවැනි පිටරටවල් වල වෙනත් අම්මා තාත්තා කෙනෙක් ගාව හැදී වැඩිලා සම්පූර්ණ වෙනස් දරුවෙක් ඇයගේ ඇත්ත අම්මා හොයාගෙන එන කතන්දර අනන්ත අප්‍රමාණ දැකලා ඇති. එවැනි දරුවෝ ඇවිල්ලා මාධ්‍යවල අපි දැකලා තියෙනවා, විශේෂයෙන් YouTube වල, Facebook වල අපි දැකලා තියෙනවා. ඇවිල්ලා ඇය තමන්ගේ අම්මා හොයාගෙන ගිහිල්ලා
අම්මයි දුවයි වසර ගණනාවකට පස්සේ හයියෙන් වැළඳගෙන අඬලා ඇය විසින් ගෙනාවු තෑගි භෝග දීලා එහෙම දර්ශන අපි දැකලා තියෙනවා. එවැනි කතා දැකලා තියෙනවා. හැබැයි මේ කතාවේ ඒ කතාව වෙන්න කලින් පොලිසිය විසින් අත්අඩංගුවට ගන්නවා මේ තුන්දෙනාම. එවැනි කතාවක් ඒ කියන්නේ මේ තුන්දෙනාම අත්අඩංගුවට ගන්නෙත් මේ ධර්මපුරම් කියන ගමේ ග්‍රාම නිලධාරිනිය තමයි මෙම පැමිණිල්ල පොලිසියට යොමු කරන්නේ. ඉතින් සමහර විට මම මේකයි අපි මේ මාධ්‍යවේදීන් විදියට සහ සමාජය දකින්න වෙනත් පැතිවලින් දකින්දී එක පැත්තක් විතරක් නෙවෙයි තවත් පැත්තක් අපි දැකිය යුතු වෙනවා. සමහර විට අපි බුදුදහම අනුව අපි කියනවා කර්මය අනුව තමයි මේ හැම දෙයක්ම සිද්ධ වෙන්නේ කියලා. සමහර විට කර්මය අනුව වෙන්නත් පුළුවන්. නමුත් ඔවුන් අදහන ආගම අනුව හින්දු ආගම අනුව ඔවුන් මේ දකින්නේ කුමක්ද කියලා මම දන්නේ නැහැ. නමුත් මේක නීතිය අනුකූලව වැරදි. අනීතිකයි එවැනි දරුවෙක් කිසිසේත්ම තුන්වෙනි පාර්ශවයකට විකිණීමට මුදල් වලින් විකිණීමට කිසිදු අයිතියක් ඉඩහසරක් අපේ සමාජය තුළ නැහැ. රහයි ජීවිතේ සැපදුක සමබර වේ. දැන් ඔබ දන්නවා මේ කතාවේ සිදු වුණේ කුමක්ද කියලා. මොකද්ද සිදු වුණේ? අවසානයේදී මේ කතාව සිද්ධ වෙන්නේ අප්‍රේල් 25 වගේ අවුරුද්දෙන් පස්සේ දැන් සතියකට විතර කලින් එපිටදී. සතියක් වුණෙත් නැහැ. ඉතින් බලන්න හිතන්න ඒ කියන්නේ අපි දැන් අර මම මුලින්ම කිව්වේ රතින් යපත්තු වෙද්දී අවුරුද්දට රබම් පද ඇහෙද්දී කෝල් හඬ ඇහෙද්දී හැබැයි සමාජය තුළ අපිට නොඇසෙන දේවල් ගොඩක් සිද්ධ වෙනවා. දැන් උදාහරණයක් විදිහට මේ සිදුවීම උනේ අප්‍රේල් 25. ඒ කියන්නේ මේ අප්‍රේල් 25 කියන්නේ මුළු ලෝකෙම අවධානය යොමු වෙලා තිබුණ අපේ රටේ සාම ගමනට අපේ රටෙත් මාධ්‍ය වැඩි අවධානයක් යොමු කරලා තිබුණා ඒ වෙනුවෙන්. හැබැයි එහෙම දේවල් සිදු වෙද්දි සමාජය තුළ මෙවැනි දේවලුත් සිදු වෙනවා. ඒක තමයි මේ ස්වභාවය, ලෝක ස්වභාවය සහ අපි දන්නේ නැහැ. ඒ කියන්නේ ඇය ඒ කියන්නේ මට තියෙන ප්‍රශ්නේ මේකයි. ඒ කියන්නේ අම්ම කෙනෙකුට කිසිසේත්ම හිත හදා ගන්න බෑ ව්‍යාපාර සිතුවිල්ලකින්. ඒ කියන්නේ දරුවෙක් විකුණලා රුපියල් 40000ක් අරගෙන ෆෝන් එකක් තමන් ආදරය කරන පිරිමියාට අරන් දෙන්න. එහෙම නැත්නම් අනිත් දරුවාට බෙහෙත් ටික අරන් දෙන්න කියලා හිතනම් හදා ගන්න බෑ. ඒක අස්වාභාවිකයි. හැබැයි ඇය හිත හදාගත්තේ කොහොමද කියන කාරණේ තමයි මේකේ ඉතාමත් වැදගත් වෙන්නේ. ඇයට හිත හදා ගන්නත් සාධාරණ කාරණා තියෙන්න ඇති. මම එහෙම හිතනවා. එහෙම වෙන්න පුළුවන්. එහෙම හිතනවා. ඇය සමහර විට හිතන්නේ නැති අයගේ දරුවා හොඳ තැනකට යයි. අවුරුදු 2 දරුවා, පිරිමි දරුවා. මට හදාගන්න බෑ. අපි හදාගත්තොත් මේ දුක්ඛිත වලේම මේ කර්මයේම තමයි ඔහුටත් ගෙවන්න වෙන්නේ දරුවටත්. ඒක නිසා කමක් නැහැ. කොහේ හරි තැනක ලෝකේ කොහේ හරි තැනක මේ දරුවා සැපට වැඩෙයි. කවදා හරි ලොකු වෙලා මාව බලන්න එයි. හිටියොතින්. ඉතින් එහෙම සිතුවිල්ලක් එන්නත් පුළුවන්. ඔබ ඒ කියන්නේ ඔබට විනිශ්චය කරන්න පුළුවන් මෙයා විවිධාකාරයේ. නමුත් අපි ඒ පැත්තත් මට හිතෙනවා එහෙම දේවලුත් මටත් හිතෙනවා. ඉතින් ඒක නිසා තමයි අර අපේ රහයි ජීවිතය තුළ හැම දෙයක්ම සැප දුක සමබර වේ කියලා අපේ ටැග් ලයින් එකම ඒ කියන්නේ අපේ මාතෘකාවම වෙන්නේ එය. ඉතින් එය තමයි අපි සිතිය යුතු කාරණය. ඒ වගේම තමයි අපේ රටේ තියෙන සමාජ ආර්ථික ප්‍රශ්නය තේරුම් ගන්නත් මේ සිදුවීම ඉතාමත් හොඳ සිදුවීමක්. අපි හිතන්න ඕන බොහෝ දේවල් සමාජය තුළ අපිට පේන දේ නෙවෙයි ඇතුළාන්ත තුළ බොහෝ ප්‍රශ්න දුක් ගැහැට තියෙනවා. ඔබේ ගෙදරත් තියෙනවා, මගේ ගෙදරත් තියෙනවා. ඒවා අපි එළියට පෙන්නන්නේ නැහැ. අපි දරා ගන්නවා. ඒ දරා ගැනීම සඳහා අපිට විනය, ශික්ෂණය, අධ්‍යාපනය අවශ්‍ය වෙනවා. ඒ නිසා මේ සමාජ ප්‍රශ්න විසඳන්න නම් අපිට මූලිකවම දේ තමයි අන්නේ කාරණා තුන ගොඩනැගීම. අධ්‍යාපනය තමයි මූලිකම දේ. අධ්‍යාපනය තියෙනවා නම් අපිට බොහෝ දේවල් දරාගත හැකි වෙනවා. ප්‍රශ්න වලට විසඳුම් හොයාගත හැකි වෙනවා. නමුත් ඇය තෝරාගත්තේ ඇයගේ කුඩා දරුවා රුපියල් 40000කට වගේ මුදලකට විකුණලා ඇයගේ රෝගයෙන් පීඩා විඳින තැලසීමියා රෝගයෙන් පීඩා විඳින දියණිය ආරක්ෂා කර ගැනීම. මේකෙදී ඒ කියන්නේ සමහර විට ඔබ දැකලා ඇති මුළු පවුල් පිටින් ඝාතනය කරන අම්මලා තාත්තලා දරා ගන්න බැරිම තැන්වල යාපනයේ ප්‍රදේශයේම ඔබ දැකලා ඇති ලිං වලට පැනලා මැරෙන පවුල් පිටින් ඉන්න අම්මලා තාත්තලා. හැබැයි අය තෝරාගන්නේ ඒ කලාපය නෙවෙයි. ඒ තීරණය නෙවෙයි. ඒ අතින් ඇය එක්තරා විදියකට මට හිතෙනවා හොඳ තීරණයක් ගත්තා කියලා. මේක අනීතිකයි තමයි. නමුත් ඇය ගත්තේ හොඳ තීරණයක් කියලාත් මට වෙලාවකට හිතෙනවා. එහෙමනම් රහයි ජීවිතය තුළින් අද ගෙනාව කතාව ගැන ඔබට දෙපාරක් හිතන්න වෙයි. ඔබට හිතවිය යුතු කාරණා ගොඩක් එහි තුල ගැබ් වෙලා තියෙයි. ඒකයි මම මේ කාරණාව ඔබත් එක්ක බෙදා ගන්න හිතුවේ. අපි එහෙනම් හමුවෙමු නැවත වතාවක් රහයි ජීවිතය තුළින්. සබ්ස්ක්‍රයිබ් කරලා තියාගන්න.
ලයික් කරන්න, කමෙන්ට් කරන්න. ඔබේ අදහස් ඉතාමත් වටිනවා. රායි ජීවිතේ සැපදුක සමබරවේ.